හරි අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ නරගෙන තවත් වීඩියෝ එකක් එක්ක. හරි ඉතින් අද අපි ඔයාලත් එක්ක කතා කරන්නේ ඔයාලගේ කම්පියුටර් එක ස්ලෝ වෙලා නම් මෙන්න මේ කම්පියුටර් එක ෆාස්ට් අප් කරගන්නේ කොහොමද ස්පීඩ් අප් කරගන්නේ කොහොමද කියන එක ගැන ට්‍රික්ස් කිහිපයක් තමයි අද වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් තියෙන ප්‍රශ්නයක් තමයි කම්පියුටර් එක ගත්තට පස්සේ ටික කාලයක් ගියාම මෙන්න මේ කම්පියුටර් එක ගොඩක් ස්ලෝ වෙන එක. ඉතින් මේකට සමහර අය SSD වලට මාරු වෙනවා. මෙන්න මේක ගොඩක් සාර්ථක ක්‍රමයක් වුණාට ගොඩක් දෙනෙක්ට මෙන්න මේ SSD එකකට මාරු වීමේ හැකියාවක් නැහැ. ඉතින් මෙන්න මේ හින්දා ඔයාලට පුළුවන් මෙන්න මේ ට්‍රික්ස් ටික ඔයාලට යූස් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ කම්පියුටර් එක ස්පීඩ් අප් කරගන්න. හරි ඉතින් පළවෙනි ට්‍රික්ස් එක විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන ස්ටාර්ට් අප් ප්‍රෝග්‍රෑම්ස් ටික නවත්ත ගන්න. ඉතින් මේ පිළිබඳව මම කලින් වීඩියෝ එකත් කතා කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ ටාස්ක් බාර් එකට යන්න. ඊට පස්සේ මෙතන රයිට් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ඔප්ෂන් ටිකක් මෙන්න මේකේ තියෙනවා. ටාස්ක් මැනේජර් කියලා ඔප්ෂන් එකක් ඔයා මෙතන ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ මෙන්න මේ විදිහට වින්ඩෝ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා ඉස්සෙල්ලාම නම් ඔයාගේ ටාස්ක් මැනේජර් එක ඕපන් කරන්නේ. ඔයාලට මෙන්න මේ විදිහට තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තියෙනවා more details කියලා බටන් එකක් ඔයා මෙතන ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ ඔයාලට මේ විදිහට මේක මාරු වෙනවා. හරි ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මෙතන දෙන ස්ටාර්ට් අප් කියලා ඔයා මෙතන ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාගේ කම්පියුටර් එකේ රන් වෙන apps මෙන්න මෙතනින්. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් මේ apps disable කරගන්න. ඉතින් ඔයා මේ app එකට ක්ලික් කරන්න. ඊට පස්සේ right ක්ලික් කරලා පස්සේ ඔයාලට option එකක් දීලා තියෙනවා disable කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ app එකට ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් යටින් බලා ගන්න පුළුවන් disable කියලා තියෙනවා. ඔයා මෙතන ක්ලික් කරාත් මේ app එක ඔයාලට disable කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට අවශ්‍ය කරන app ටික මෙතනින් enable තියාගෙන ඉතිරි app ටික මේ විදිහට disable කරගන්න. හරි ඊට පස්සේ මේක close කරලා දාන්න. හරි ඊට පස්සේ අපි දෙවෙනි ට්‍රික්ස් එකට ඉතින් ඔයාලට පුළුවන් power option එක වෙනස් කරගන්න. මේකට ඔයාලට පුළුවන් search bar එකට යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන power කියලා type කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් choose a power plan කියලා option එකක් ඔයා මෙතන click කරන්න. click කරලා පස්සේ මේ විදිහට window එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාගේ power plan එක balanced කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් high performance කියලා option දෙකක් තියෙනවා. ඉතින් මේක සමහර කම්පියුටර් වල ultra high performance කියලා බලා ගන්න පුළුවන් තවත් option එකක්. ඉතින් ඔයාලට ultra high performance කියලා තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ option එකට ඔයාගේ power plan එක මාරු කරගන්න. ඉතින් මම මේ විදිහට high performance කියන තැනට ටික් එක දා ගන්නවා. ඊට පස්සේ මම මේක close කරගන්නවා. හරි ඊට පස්සේ මම තුන්වෙනි ට්‍රික්ස් එකට යනවා. ඉතින් මේකේදී ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ Windows 10 නම් ඔයාගේ කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට Windows Defender කියලා වෛරස් ගාඩ් එකක් ඉන්ස්ටෝල් වෙලා තියෙනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් මෙන්න මේ Defender කියන වෛරස් ගාඩ් එකට අමතරව වෙනත් වෛරස් ගාඩ් එකක් අපේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ Defender කියන වෛරස් ගාඩ් එකට අමතරව තවත් එක් වෛරස් ගාඩ් එකක් ඉන්ස්ටෝල් කරලා තියාගන්න. නමුත් ඊට වඩා වැඩිපුර ඔයාගේ කම්පියුටර් එකට වෛරස් ගාඩ් කිහිපයක් ඉන්ස්ටෝල් කරලා තියෙනවා නම් මෙන්න මේ ඉන්ස්ටෝල් කරලා තියෙන වෛරස් ගාඩ් ඔයාට ඉවත් කරගන්න පුළුවන්. ඉතින් වෛරස් ගාඩ් එකක් කියලා කියන්නේ ඔයාගේ කම්පියුටර් එක ඔන් කරන අවස්ථාවේ ඉඳන් ඕෆ් කරන අවස්ථාව දක්වා රන් වෙන software එකක්. ඉතින් මෙන්න මේ හින්දා ඔයාගේ කම්පියුටර් එකේ performance එක මෙන්න මේ software එකට use වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ගොඩක් වෛරස් ගාඩ් ඔයාගේ කම්පියුටර් එකේ රන් වෙනවා නම් ඔයාලට අවශ්‍ය කරන වෛරස් ගාඩ් එකක් තියාගෙන අනිත් වෛරස් ගාඩ් uninstall කරගන්න. හරි ඊට පස්සේ මම යනවා තුන්වෙනි ට්‍රික්ස් එකට. ඉතින් ඔයාගේ කම්පියුටර් එකේ වැඩක් නැති apps තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ apps uninstall කරගන්න. ඉතින් සමහර වෙලාවට ඔයා මොකක් හරි app එකක් install කරද්දී ඔයාලා නොදැනුවත්ම ඔයාගේ කම්පියුටර් එකට තවත් softwares install වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ install වුණ ඔයාලට අවශ්‍ය නැති app තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ app ඔයාගේ කම්පියුටර් එකෙන් ඉවත් කරලා දාන්න. හරි ඊට පස්සේ අපි යන්නේ ඊළඟ ට්‍රික්ස් එකට. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන temporary file ඉවත් කරලා දාන්න. ඉතින් මෙන්න මේ file ඉවත් කරා කියලා ඔයාගේ කම්පියුටර් කිසිම බලපෑමක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් මේකට ඔයාලා search bar එකට යන්න. ඊට පස්සේ ඔයාලා run කියලා type කරලා මේක enter කරගන්න. Windows key එකයි R key එකයි press කරන්න. එතකොටත් ඔයාලට මෙන්න මේ විදිහට මේ dialog box එක බලා ගන්න පුළුවන්. හරි ඉතින් ඔයාලට පුළුවන් මෙතන percentage mark එකයි 10 කියලා type කරන්න. ඊට පස්සේ මේක enter කරගන්න. හරි ඊට පස්සේ මේ විදිහට file එකක් open වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තියෙන temporary file එක delete කරගන්න. හරි ඉතින් මම මේ විදිහට control එකයි A එකයි press කරලා මම මේ විදිහට all select කරගන්නවා. ඊට පස්සේ මම මෙතන right click කරලා මෙතන තියෙන delete button එක click කරගන්නවා. හරි ඉතින් ඊට පස්සේ පුළුවන් මේ විදිහට window එකක් ආවොත්
අඩු පුළුවන් මේ විදිහට මෙතන ටික් එක දාගෙන මෙතන තියෙන skip කියන ෆයිල් එක උඩ ක්ලික් කරන්න. හරි ඊට පස්සේ අර පුළුවන් ඔයාලට අවශ්‍ය නැති ෆයිල් එක මෙන්න මේ ෆෝල්ඩර් එකකින් ඩිලීට් කරලා දාන්න. හරි ඊට පස්සේ මම මේ ෆෝල්ඩර් එක මේ විදිහට ක්ලෝස් කරනවා. ඊට පස්සේ ආපහු ඉස්සෙල්ලා වගේම මෙතන run කියලා ටයිප් කරලා enter කරන්න. ඊට පස්සේ ඔයා මේක temp කියලා විතරක් ටයිප් කරලා ඔයා මෙතන enter කරගන්න. ඊට පස්සේ ඔයාට ආපහු ෆෝල්ඩර් එකක් මේ විදිහට ඕපන් වෙනවා. මේකෙත් ඉස්සෙල්ලා වගේම ඔයා මේ temporary file එක delete කරගන්න. හරි ඊට පස්සේ මම මේකත් මේ විදිහට ක්ලෝස් කරනවා. ඊට පස්සෙත් මම ආපහු මෙතන search bar එකට ගිහලා run කියලා ටයිප් කරලා මම මේක ඕපන් කරගන්නවා. ඊට පස්සේ මෙතන ටයිප් කරගන්න prefetch කියලා. ඊට පස්සේ ඔයා මේක enter කරගන්න. හරි ඊට පස්සේ මේක continue කරගන්න. හරි ඊට පස්සෙත් ඔයාලට මේ විදිහට ෆෝල්ඩර් එකක් බලා ගන්න පුළුවන්. මේ ෆෝල්ඩර් එකත් ඉස්සෙල්ලා වගේම ඔයාලට අවශ්‍ය නැති ෆයිල් ටික delete කරලා දාන්න. හරි ඊට පස්සේ මම මේක මේ විදිහට ක්ලෝස් කරලා දානවා. හරි ඉතින් මේ විදිහට පුළුවන් ඔය කම්පියුටර් එක සාමාන්‍ය දුරට ස්පීඩ් අප් කරගන්න. ඉතින් ඔය සාමාන්‍යයෙන් කරන දෙයක් තමයි ඔයාලට අවශ්‍ය කරන දේවල් ඔයාගේ ඩෙස්ක්ටොප් එකේ ෆයිල් වල දාගෙන තියාගන්න එක. ඉතින් මෙන්න මේ හින්දා ඔයාගේ කම්පියුටර් එකේ performance එක අඩු වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ C drive එකේ නැතුව වෙනත් hard disk එකේ partition එකකට ඔයා කරන වැඩ ටික save කරගන්න. ඉතින් ඔයාලට මේ කරපු දේවල් පිළිබඳව මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම comment section එකේ දාන්න. ගොඩක් වෙලාවට මම comment වලට reply කරනවා. ඉතින් අපේ channel එකත් එක්ක දිගටම රැඳී සිටින්න. අපේ අලුත් වීඩියෝ එකකින් නැවතත් හමුවෙමු. ඔයාලට සුබ දවසක්.